පැයක් විතර ගන්න පුළුවන්. ඒ බව පේනවා. අපේ අම්මා උයන්නත් පාවිච්චි කරනවා. අපේ ගෙදරත් නැති වෙලාවක් නෑ. මම නම් බත් වලටත් දානවා. බැදපු මාළුත් එක්ක ඔම්ලට් එක්කත් හොඳයි. දැන් බලනකොට කෝක් එක්කත් හොඳයි. චීස් ටොමාටෝ සෝස් කටට රසට කන්න කැමති සැමට. What would you use today's technology for? To preserve all the natural taste and goodness of food. How could it do that? Kist is a very good example. New Kist factory is the most modern of its kind in Asia that uses advanced technology to preserve the freshness and superior quality found in every bottle of Kist sauce, prepared to delicious new recipes. Our grandparents always talk of the good food they had in the old days. What will they say if they tasted food like this? Every meal is delicious with Kist. Kiss tomato sauce. මොකද්ද මේ ගැන? රස ඉහළයි. එතකොට අපි පොඩි ළමයි. ඒ දවස්වලත් කිස් සෝස් වලට අපි හරි ආසයි. ගමන් කන්න හිතෙනවා. කොයි දේ එක්කත් රසයි. තාමත් අපිට දැක්ක ගමන් කන්න හිතෙනවා. නැති වෙලාවක් නෑ. කොහොමත් රසයි. ඇයි කට්ලට්ස් 100ක් විතර ගන්න පුළුවන්. අර දැනුත් පේනවා ඒ බව. කිස්ට් ටොමාටෝ සෝස් එපා වෙන්නේ නැති රසයක්. අපි හැමදාමත් කිස් දරුවෝ. අපිත් කිස් දරුවෝ. නියම සෝස් එක තෝරගත්තොත් තාමත් කට්ලට් 100ක් කන්න පුළුවන්. නියම සෝස් බෝතලේ හරවපු ගමන් ගානට එළියට එනවා. මේ නියම තක්කාලි වල පාට. එතකොට රස අනිත් සෝස් පරාදයි. මේ හැම දෙයක්ම තියෙන්නේ නැවුම් තක්කාලි වලින් හදන කිස්ට් ටොමාටෝ සෝස් වල විතරයි. කිස්ට් නෙමෙයි නම් ටොමාටෝ සෝස් නෙමෙයි. ඇගේ ගෙදර මාලිගාවේ රැජින ඇය තමයි. කිස් සෝස් එක්ක උයන දාට රස කිරුළ ඇය දරයි. ඕනෑම රස මුසුවකට සෝස් නම් ඉතින් කිස්ට්ම තමයි. හිනා නොවී කතා නොකර ආඩම්බර හැඩ. කිස් සෝස් දකිනකොට කොහොමද? හිනාවේ හැඩ වැඩ. ඕනෑම රස මුසුවකට සෝස් නම් ඉතින් කිස්ට්ම තමයි.